ට්‍රිප් එක වන්දරින් පඳුරද්දා දෙවුන් දොරින් තුන්දොර පතරති කොහොම කස්තුරි මාමා. මං හිතන්නේ දේශපාලනඥයෙක් ද? ඔව්. මේ පාර ප්‍රාදේශීය සභාවට ධාරානිපාත සංවර්ධන පක්ෂයෙන් මමත් ඉල්ලුම් කරනවා අයියේ. අනේ නිකන් යන්න මහත්තයෝ යන්න ඈ කන්දත් නෑ බොන්නත් නෑ ඈ ලෙඩක් දුකක් අසනීපයක් වෙච්ච වෙලාවට බොන්න අරක් ගුටියක් තියෙනවද? තියෙනවා ගණන් ඈ වේදනාවෙන් කතා කරන්නේ මේක කාලා තියන්නේ නාන වේදනාවෙන් කතා කරන්නේ. රත්තරන් අයියේ නැගිටින්න. නැගිටින්න අයියේ. අයියේ ඔය කන බොන ප්‍රශ්න වල විසඳුම් දෙන්න තමා මම මේ පාර ප්‍රාදේශීය සභාවට ඉල්ලන්නේ. එහෙම දිනලා විසඳුම් දෙනකන් මං ඔබතුමාට තාවකාලික විසඳුමක් ලබා දෙන්නම් දැන්. ඔය ඉන්න ලස්සනයි ඈ. අයියේ මේ සල්ලි තියාගෙන ගන්න භාගයක්. ඈ? ඈ දුක දැනට ලස්සන චවුල හදලා තියෙනවා මහත්තයෝ. දැන් යම් මහත්තයා කට්ටිය දැන් ගාව. නෑ නෑ අයියේ අයියේ දැන් නෙමෙයි, නෑ නෑ දැන් ගාව දැන් නෙමෙයි. අදාළ දවස මං ඔබතුමාට දැනුවත් කරනම් අනිවාර්යයෙන්ම. අනිවාර්යෙන් කියනවනේ. කියනවා අනිවාර්යයෙන්ම. එහෙනම් ජය වේවා. එහෙනම් ජය වේවා. ද මිනිස්සු ඈ දුක දැනන හදවතක් තියෙන ඇත්තටම මිනිස්සෙක්. ආදරේ ආදරේ.